යෝ යෝ ගයිස්, ඔන්න ඉතින් අද ඇවිල්ලා තියෙන්නේ තවත් අලුත් ගේම් එකකට. මේ ගේම් එක නම තමා ස්කැරි වර්ල්ඩ්. ඔයගොල්ලෝ දන්නේ නැති ගොඩක් කට්ටිය. අපි බලමු එහෙනම් ගේම් එකට ගිහින් මොකද වෙන්නේ කියලා. මං ඔයගොල්ලන්ට අලුතෙන්ම කියලා දෙන්නම් මුලින් ඉඳන්ම. මෙතනින් තව එකක් හදමු. අලුත් එක කියලා. පස්සේ මේ රීමික් කියලා. ගේම් ගැම්මට ඇස් අරිනවා, ඇස් අරින්න, ඇස් අරින්න. අම්මා ඇස් අරින්න. හරි ඇස් ඇරියා. ෆ්‍රෙන්ඩ්ස් ඕපන් කරලා බලමු. අන්න සීයා ඉන්නවා. අපි ඉස්සල්ලා මේ පැල ටික කපලා වැඩ පටන් ගමු. මෙහෙම කරලා යාළුවේ, මෙහෙම කරලා මෙහෙම ඔබාගෙන ඉන්න ඕන. එතකොට වතුර වැටෙනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙහෙම කරලා ඒකෙන් D එකෙන් තමයි ඔක්කොම වෙන්නේ. මේක ඔබාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඔව් වතුර හරි. ඒකට පුළුවන් නිකන් හරි කමන්නේ. හරි කපමු අපි. හරි එක කැපුණා. මේ දැන් මම මේ හරි ටික නෙමෙයි යන්නේ, මේ මුලින්ම ටික පොඩ්ඩක් කියලා දෙන්න. ඊට පස්සේ අලුත් නගරයකට යනවා. පොඩි ආ දැන් මොකද කරන් තියෙන්නේ? ආ මේක පැකට් කරන්න. හරි. මෙහෙම කරලා පැක් දුන්නා. ඊට පස්සේ මෙහෙම දැම්මා, මෙහෙම කරා. මෙහෙම දැම්මා, මෙහෙම කරා. මෙහෙම දැම්මා, මෙහෙම කරා. සරලයි. මේ ගේම් එක සුපිරි යාළුවොත් එක්ක ගහන්න මං අජිරත් එක්කත් වීඩියෝ එකක් ගේන්න. කොහිය ඉස්සට යන්න, ඉස්සට. හරි. හරි. බලු ටික ගන්න එපා. අපි බලු ටික ගමු යාළුවනේ. ලයිට් ඔන් කරලා දෙමු. කරන්ට් බිල ගියාට කමක් නෑ. නුවණින් එන්න කියමු මේ ඔක්කොටම. උදේ පාන්දර එන්න කියමු. ආ ආයේ. යප් දෙමු. හරි පැකේජ් එකක් අරගෙන 100ක්. හරි. වාහනේට නගමු යාළුවෝ අපි. අපි වාහනේට නැගලා යමු. නගරෙට. ඔයගොල්ලෝ මේක යාළුවොත් එක්ක ගහනවා නම් ෆ්‍රෙන්ඩ්ස් ඉස්සල්ලාම එන්නේ මේ පාර්ට් එක ඉවර කරලා ඊට පස්සේ ලොකු නගරට වගේ ගිහම තමයි එන්නේ. අපි යන් ගෙට වගේ. කඩාගෙන බිඳගෙන යන්න යාළුවේ. මෙතන වාහනේ නවත්ත. ඊට පස්සේ අනේ මේ කොල්ලා පළවෙනි එක්කෙනා ඉන්නවා. මෙයාට කීයක් දෝනි? ආ හොඳයි. මෙයාට දෙකක්. ඩන්. අනිත් එක්කෙනා මෙතන ඉන්න ඕනි. ඔය ඉන්න කොල්ලා. කොල්ලා ඉන්නවා, කොල්ලා ඉන්නවා. දෙකක් ජෝඩක් තියෙනවා. මට දෙකක් දෙන්න. හරි, ඒ අපි යනවා. මොකද්ද මේ ගහන්නේ? ඊට පස්සේ පොඩ්ඩයි මේ හරි ඉන්නවා පෙන්නන්න. ගෙට වගේ යනවා අපි කඩාගෙන බිඳ. ආ අර ඉන්නේ කොල්ලා. ඔයාට කීයක් ඕනේ ඔය කිව්වේ? ආ දෙකයි. හරි අපි කියන්න කොල්ලා අපි යනවා බයි. ඒ මූ දැම්මම ගන්නවා මේ. ඒ දැම්මම එපා. ආ ඇස් දෙක රතු වුණා. මූත් එක බෑ, මූ දැම්මම ගන්නවා. අම්මා පොලිස් නංගිලා මල්ලිලා ඔක්කොම යනවා. ඩොක්ටර් කෙනෙක් ඉන්නවා, ඩොක්ටර් කෙනෙක්.. යමු ගිහිල්ලා. නංගි කැමතිද ඔයා? ආ සුපිරි සුපිරි සුපිරි. එළකිරි. ඒක ඉවරයි. ඊට පස්සේ මේ දෙක තුන වෙන්නේ මේ මොකද හරි. මොකද්ද ඊට පස්සේ කරන්න තියෙන්නේ? ඊට පස්සේ මට මතකත් නෑ යාළුවනේ. අපි යන් නෙල්සන් මාමා ළඟට. කඩාගෙන යන්න. අම්බෝ පෑගෙන්නෙත් නෑ. මේක සුපිරි ගේම යාළුවොත් එක්කත් ගහන්න නිකන් ගහන්නත් පුළුවන් සුපිරි ගේමක්. මේක හදපු කට්ටිය වගේ කරන්න ඕන. අපි ලිෆ්ට් එකක් දාමු. ඔව් ලිෆ්ට් වැඩ දැන්. ආ වැදුනා. නෙල්සන් මා මේ බඩු ටික දැම්මා. මොනවද මොටෙල් එක ළඟ තියෙනවලු. යන්. ෂෝට් කට් දාන්න බැහැද දන්නේ නෑ යාළුවා. ෂෝට් කට් එකක් දාන්න පුළුවන්ද බෑනේ. අපි යන් ආයේ. ඔව්. ඔය සුපිරි. මෙහෙම පොඩ්ඩක් හරවලා ගන්න ඕනේ යාළුවනේ. මේක වගේ හරව හරව මෙහෙම යන්න ඕනේ. මෙහෙම ඩ්‍රිෆ්ට් එකක් ගහන්න ඕනේ. මේ වගේ ලස්සනට හරවන්න ඕනේ. මොකද්ද කියන්නේ? මොකද්ද කරන්න තියෙන්නේ යාළුවේ? ටික ටික මතක නෑ. ඩිපොසිට් එකක්වත් දාන්න තියෙන්නේ. මෙතනට නොක් එකක් දැම්මම එම්කේ. නොක් එකක් දාන්නත් බැහැ තියෙන්නේ මොකද? හාඩ්වෙයාර් එකෙන් මොන හරි ගන්න තියෙනවද? බෑ. අපි ගමු පොයින්ට් ටිකක්. පැක් ටිකක් ගමු. ගත්තේ නම් යයි කියලා දන්නේ නෑ. ඕකේ. ආ හරි හරි. දැන් මෙතනට ගිහින් මොකද්ද එකක් ගන්න තියෙන්නේ? අර ගමු ඒ තියෙන ටික ගමු. ඔව් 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 ඔව්. හරි. බ්ලා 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 ටිකක් ගත්ත කමක් නෑ. ඔව් මොන හරි බඩු තියෙනවද මං ළඟ? මෙහෙම අල්ලන් හිටපන් ෆ්‍රෙන්ඩ්ස් හරි ඈ. මං ළඟ මුකුත් නැති නේද හොඳයි. හරි හරි. අපි ගිහින් එන්නම් පොලිස් අයියා. ඔයා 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 කමක් නෑ. ඔව්. දැන් යන්න ඕනේ යාළුවේ මෙන්න මෙහෙට. කාටද ටෝක් එකක් දාලා තියෙන්නේ. මෙයාට ටෝක් එක දාලා තියෙන්නේ. පැකේජ් එක ගන්න පෙනෙල්සන් දානවා. මෙතෙන් තමයි යාළුවෝ පැකේජ් එක ගන්න. ආ බඩු ටික අහන්න. කොහෙද? ආ G එකෙන් ලයිට් එක. ඔජි කිෂු පොඩ්ඩයි. පොඩ්ඩයි බඩු වැඩි. ආ සුපිරි. බඩු වැඩි හින්දා බඩු ටික ගන්න බැරි වුණා. ආ ගෙදරට යන්න ඕනේ දැන්. ඕ වැටෙන් පනින්න බෑ පුළුවන්. අන්ධකාරයේම ඇද යන්න තියෙන්නේ. වාහනේ ලයිට් එක යාළුවනේ. අන්ධකාරයේම යන්න තියෙන්නේ. ආයෙ යන් අපි රාන්ච් එකට. ඔව් අනේ ඊයේ වෙනවා යාළුවනේ. යන් කඩාගෙන මේ සැරේවත් ඩ්‍රිෆ්ට් එකක් ගන්න පුළුවන් වෙයිද? අම්මෝ මේ සැරේ නම් ලාවට දැම්මා. නෙල්සන් මාමේ මේ බඩු ටික ගෙනාව කියලා මං හිතනවා. හරි. හරි එහෙනම් ටුවා හෙට සෙට් වෙව්වා මේ. අපි යනවා නින්දක් දාන්න බායි. පොඩයි මොකද්ද කරන්න තියෙන්නේ? රෙන්ඩර් ෆ්‍රෙන්ඩ්ස්. ආ පොඩයි. පස් දාන්න ඕන මෙන්න මෙහෙම කැපුවා. ඔබාගෙන මවුස් එක මෙහෙම කරා, මෙහෙම කරා, මෙහෙම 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 එහෙම කරන්න ඕනේ. ඔය යනවා මං නිකන් කරේ. ඊට පස්සේ සීඩ් එකක් දාන්න. මේක සුපිරි. ඊට පස්සේ මේ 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 මෙහෙම කරා. වතුර දාමු ඊට පස්සේ. වතුර දාන්න ඕන හොඳට. හරි. මේක දාමු එහෙනම් අපි යන් නිදා ගන්න එහෙනම්. අපි නිදි හෙට සෙට් වෙමු. අම්මට සිරි පොලිසියෙන් ඇවිල්ලාද? ඒ පොලිසියෙන් ඇවිල්ලා බඩු සෙට් වෙලා ආවේ. බඩු මාට්ටු, බඩු මාට්ටු. අපි කැපෙමු. අම්මෝ අපි කැපුණා. නෙල්සන් මාමා හිරේ අපි කැපුණා. නෙල්සන් මාමා හිරේ. ප්‍රශ්නයක් නෑ ඉතින් නෙල්සන් මාමා කේස් යන්නේ නෑ. නෙල්සන් මාමා හිරේ වුණාට කේස් යන්නේ. නෙල්සන් මාමා හිරේ. පව් නෙල්සන් මාමා. නෙල්සන් මාමා සෙත්ත පෝච්චි. දැන් මොකද සීන් එක? You are a small time drug dealer from the south. Okay. Okay. මේ ඔබාගෙන ඉඳලා ස්කිප් කරන්න පුළුවන්. මම මේ ටික ස්කිප් කරනවා දන්න හින්දා. දැන් තමයි කස්ටමර් එක ගැන ගන්න. ඉතින් අපි වයිට් ටික අපි වයිට් දාමු. අපි ෆීමේල්. ෆීමේල් මිනිහා. නෙක්ස්ට්. අපි දාගමු සුපිරි කට් එකක්. ලෝ බන් එකක් දාගමු. ඒක රතු කරමු. නේ. ඔව් රතු කරමු. ස්මයිල් එකක් දාගමු. ස්මයිල්. ආ රවුලක් දාගමු. මේ ටී-ෂර්ට් එක හරි ඩන් දෙමු අපි. අම්මා අපේ බබා ATV එකේ වෙලාව කීයද? 8:28යි. අපි යා රවුමක් ගහන්න සිටි පාරක් එක්ස්ප්ලෝර් කරන්න යන්න. වාහන තියෙනවා. මස්ටෑන්ග් තියෙනවා. ඩොලර් බිංදුවයි. පොඩ්ඩක් නෙල්සන් මාමට කෝල් එකක් ගන්න කියමු. නෑ. රයිට්. හරි දැන් කෝල් එක ගන්න. බ්ලා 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 බ්ලේ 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 කියනවා මොනවද කියනවා. හොඳයි. තැන් තැන් වල සල්ලි හංගලා තියෙන සීන් එකක් කියනවා නෙල්සන් මාමා. මේ එතන එකක් තියෙනවා. උඩ තියෙන කහ ඉරේ ගියා නම් හරි ෆ්‍රෙන්ඩ්ස්. සුපර් මාකට් එක ළඟ බඩුස් තියෙනවා, බඩුස් තව ඉතින්. ඉතින් ඇත්ත බලන්න. කොතන තියෙනවද? මෙතන තියෙනවා. හරි. අම්මට සිරි මොකද්ද පිපුරුවා නේද? මොකද්ද වුනේ? දැක්කෙත් නෑ. ඒ ටීවී එක පැත්තෙන් එන්නේ දුම. මට එක දෙයක් හිතෙනවා. බලමු යාළුවෝ අපි ගිහින්. අනේ ඒ ටීවී එක ගිනි ගන්න ඕන. අනේ මේක කරපු එකගේ අතක් පයක් තියෙනවා නම් කැඩිලා යන්න හොඳ නෑ, සුව වෙන්න ඕන. අනේ ඒ ටීවී එක. නිවන්ට කයිද? අම්මෝ පිළිඩ. මොනවද ලියලා තියෙන්නේ? Welcome to Thailand. Highland නේ, Highland. Highland කිරිපිටි එක. Highland කිරිපිටි හදන තැන. This is our territory, don't infringe. TB. මේ ගැන් එකේ නම TB. රටට එන්න එපා කියලා ගියාම මෙහෙම බෑනේ කරන්නේ. එතකොට අපි ජීවත් වෙන්න ඕනේ. අපි ජීවත් වෙන්න ඕනේ. මේ බලන්න හෙඩ්ලයිට් එක ගහලා තියෙන්නේ. හෙඩ්ලයිට් එක කො? හරි හරි. සුපිරියට. ඒ TV එක. කමන්නේ. නෙල්සන් මාමට කෝල් එකක් ගහන්න කියලා. ඕ මෙන්න ටෙලිෆෝන් එක. නෙල්සන් මාමා මේ අරුන් ගැව්වා. ගැව්වනේ මුන් එක්ක බෑ. මොටෙල් එකක් ගන්නලු. පික් පොකට්. පොලිසිය ඉන්නවද පොලිස්? මොකද මොකද? ඔයා යන්න. එම් එක ඔබලා මැප් එක ගන්න පුළුවන්. මෙතනට නෙමෙයි, මෙතනට යන්න ඕන. මේ උඩ තියෙන තරුව උඩ ගියා නම් හරි. මොටෙල් එකක් ගන්න. මොටෙල් එකක් බුක් කරමු අපි. මොටෙල් එකක් බුක් කරමු යන් යන්. අපි මොටෙල් එකක් බුක් කරා. මේ පොඩ්ඩක් අරයට කෝට් එකක් දාන්න බෑ. මංගේ කියනවා රෙන්ට් එකක් ගන්න ආසයි යනවා. ඩීල් ඩීල්. 75ක් කේස් එකක් නේ. 75ක් කේස් එකක් නේ. මේ තියෙන සුපිරි නෑ. අම්මට ඒ නූඩල් තියෙනවා. අපි එග් රන් ගහලා බලමු. මේකේ ගේම් එකක් ඇතුළේ ගේම්. අරේ අපි මැරෙමු මට කම්මැලි. ඔව්. නූඩල් මොකද්ද? W R. දීලා මට තේරෙනවා. හැප්පෙන්න බෑ බිත්ති වල. ණයා වගේම තමයි. ඔව් හැප්පෙන්න කමන්නේ කමන්නේ. අපි වෙන වැඩක් කරන්නේ වෙන වැඩක්. සල්ලි තියෙනවා නේ මං සල්ලිකාරයා. මේ සල්ලි. මේ ටික ඇති. එහෙනම් guys මම මෙතන වීඩියෝ එක එන්ඩ් කරනවා. අද කරා වීඩියෝ හොඳයි කියලා හිතුණා නම් subscribe එක දාන්න, like එකක් දාන්න. ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. ඊළඟට ඕන වීඩියෝ එකක් කියන්න. ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. Bye, see you again.